අපේ අගෝස්තු මාසය පටන් ගත්තේ මේ විදිහට. මම උදේම නැගිටලා ටක් ගාලා වොෂ් එකක් දාගෙන කිරිබත් එක හදන්න පටන් ගත්තා. ඒත් අද මට පොඩ්ඩක් ඇහැරෙනකොට පරක්කු වුණ හින්දා මං හරිම හදිස්සියෙන් තමයි මේ වැඩ ටික කරගත්තේ. ඉතින් මම මේ ටික ලෑස්ති කරන ගමන් හිතුවේ මම ලංකාවේ ඉද්දි මේ කිසිම දෙයක් කළේ නැහැ. මොකද මම මගේ අම්මයි තාත්තයි ගාව හරිම ලස්සනට නිදහසේ හැදුන කෙනෙක් නිසා ඔය ගෑනු ළමයි ඉන්නවනේ ගෙදර කිසි වැඩක් කරන් නැතුව අම්මලත් එක්කම හුරතල් වෙවී ඒ අම්මලටත් මට කියන්න තියෙන්නේ ඕගොල්ලන්ගේ ගෑනු ළමයි ටික මම වගේ මැරි කළාම මේ හැම දේම හරි ලස්සනට කරගන්න නිසා ගෑනු ළමයිට බඳිනකන් තමයි පොඩ්ඩක් නිදහසේ ඉන්න පුළුවන්. ඒ ටිකේ ඒගොල්ලන්ට හරිම ලස්සනට නිදහසේ ඉන්න දෙන්න කියලා. මට හොඳ මහත්තයෙක් හම්බෙච්ච නිසා එයා මට මේ හැම දේටම උදව් කරනවා. ඉතින් මට ඒ දේවල් හින්දා කිසිම ප්‍රශ්නයක් නැතුව ටික ටික මං මේ හැමදේම ඉගෙන ගත්තා. ඉතින් මට පුළුවන් වුණා නම් ඕගොල්ලන්ට බැරි වෙන්නේ නැහැනේ. ඉතින් මේ පටන් ගත්ත අලුත් මාසේ මට වගේම ඕගොල්ලන්ටත් හරිම ලස්සනට හොඳට ගත කරන්න පුළුවන් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා.